තෙරුවන් සරණයි. මම ඇඹිලිපිටියේ මෙත්තානන්ද හාමුදුරුවෝ. දැන් අපි කතා කරන්නේ like what කියන යෙදුම ඉංග්‍රීසියේ පාවිච්චි වෙන්නේ මොන වගේ වෙලාවකටද කියන එක ගැන. මේක පාවිච්චි කරන්නේ කොහොමද කුමක් සඳහාද කියන එක අපි කතා කරමු. මේකේ භාවිතය ගැන ඉස්සෙල්ලා බලමු අපි. කතා කරමින් සිටින අතරේ අනේකා පැවසූ දෙයක් Tamanට පැහැදිලි කර ගැනීම සඳහා නැතිනම් නිදසුනක් ඉල්ලීමට මේ යොදාගත හැක. ඒ කියන්නේ දෙදෙනෙක් කතා කරගෙන ඉන්නවා කියලා හිතන්නකෝ. එහෙම නැත්නම් පිරිසක් අතරේ කතා කරගෙන ඉන්නවා කියලා හිතන්නකෝ. එතකොට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. තවත් කවුරු හරි කියපු දෙයක් පැහැදිලි කරගන්න ඒ කියපු දේ මොන වගේ දෙයක්ද කියලා අහන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. like what මොන වගේද? එහෙම නැතිනම් ඒකට නිදසුනක් ඉල්ලන්නත් පුළුවන්. ඔය අදහස් කරන්නේ මොන වගේ දෙයක්ද? ඒකට පොඩ්ඩක් උදාහරණයක් කියනවනම් නැත්නම් පොඩ්ඩක් පැහැදිලි කරනවනම් කියලා කියන්න like what කියන එක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. right අපි ගිහලා බලමු මේකේ රටාව කොහොමද කියලා. ඔයාලා දන්නවා මේ දක්වා අපි ගොඩක් පාඩම් වලදී මේ යෙදුම් වල හැදෙන රටාව අධ්‍යයනය කරා. වාක්‍ය රටාවක් වගේ දෙයක් අධ්‍යයනය කරා. අපේ පාඩම් වල විශේෂත්වයක් වුණා ඒක. ඉතින් අවබෝධයට ගොඩක් පහසු වෙන දෙයක්. නමුත් මේකෙද අපි එහෙම දෙයක් අධ්‍යයනය කරන්නේ නැහැ. හේතුව තමයි නිශ්චිත රටාවක් නැත. තනිව හෝ ඛණ්ඩයකට පසු යෙදිය හැක. ඉතින් නිශ්චිත රටාවක් දක්වන්න බෑ මේක අර නිකම්ම මේක අර ස්ලැන්ග්ස් කියලා කියන්නේ ඉංග්‍රීසි වල තියෙනවා නිකන් කටවහරට පාවිච්චි කරන යෙදුම් තියෙනවා. ඒ වගේ එකක් නිසා ඒක අපිට පාවිච්චි කරන්න පුළුවන් තනියම පාවිච්චි කරන්නත් පුළුවන්. ඊළඟට මේ ඛණ්ඩයක් පාවිච්චි කරලා ඒකට පසුව පාවිච්චි කරන්නත් පුළුවන්. right අපි උදාහරණ බලමු. මේක නිකම්ම පාවිච්චි කරලා තිනවා like what මොන වගේද කියලා. ඊළඟට මම චරිත දෙකක් අරගෙන තියෙනවා E සහ F කියලා. මේ E කියන එක්කෙනා ප්‍රකාශ කරන දෙයක් තියෙනවා. ඊට පස්සේ F කියන කෙනා ඒක ප්‍රශ්න කරනවා. ඊට පස්සේ E කියන කෙනා ඒකට පැහැදිලි කිරීමක් කරනවා. right බලන්න. මෙතන මම සිංහල තේරුම දාලා නැහැ. මෙතන ඉඩමද නිසා. බලන්න පළවෙනි එක්කෙනා E කියන කෙනා කියනවා horrible things happen during the election ශ්‍රී ලංකාවේ. මෙන්න මේ කාලය තුල ඒ කියන්නේ ඡන්දය කාලය තුල මහා නරක දේවල් සිද්ධ වෙනවා. භයානක දේවල්, ගෝර දේවල් සිද්ධ වෙනවා. නරක දේවල්. ඊට පස්සේ හිතන්නකෝ මෙයා ෆොරිනර් කෙනෙක් කියලා. නැත්නම් පිටරටින් ආපු කෙනෙක් කියලා හිතන්නකෝ. ලංකාවේ කෙනෙක් නෙවෙයි. ඉතින් එයා අහනවා අපිට දන්නේ ඉතින් ලංකාවේ සිද්ධ වෙන දේවල් ඡන්දකාට නේද? ඉතින් එයාලා දන්නේ නැහැ. එයාට පුදුම හිතන පානක් වෙලාට බැලුවොත් එම ලංකාවට ඇවිල්ලා ලංකාවේ ඡන්ද කාලට දේශපාලකයන් සහ මිනිස්සු හැසිරෙන ආකාරය ඇත්තටම පුදුම හිතෙනවා. ඉතින් එයාලා අහනවා මොන වගේ දේවල්ද? නිකන් horrible things කියන්නේ මොන වගේ දේවල්ද? like what මොන වගේ දේවල්ද? horrible things like what මොන වගේ දේවල්ද? ඊට පස්සේ ඒකට උත්තර දෙනවා people are killing each other. මිනිස්සු එකිනෙකා මරා ගන්නවා. people are killing each other. එකිනෙකා මරා ගන්නවා. නෑයෝ තරහ වෙනවා, යාළුවෝ තරහ වෙනවා, ඡන්දේ කාලේ පුංචි දේවල් වලට මරා ගන්නවා අනුන් වෙනුවෙන්. රට වෙනුවෙන් තමයි. නමුත් ඒක නිවැරදි ක්‍රමය නෙවෙයි. සිස්ටම් එකේ වෙනසක් විය යුතුයි. ඉතින් ඒ සඳහා වෙනත් රටවල් වල මේ විදියට නැහැ ගොඩක් දුරට සංවර්ධනය වෙමින් තියෙන. නමුත් ශ්‍රී ලංකාවේ ගොඩක් පහත මට්ටමක ඉන්නේ. ඒ අතින් ගත්තාන් පස්සේ ඒක අපේ වරද නෙවෙයි. සිස්ටම් එකේ වරද. සිස්ටම් එක වෙනසක් වෙන්න ඕනේ. ඉතින් ඒ සඳහා මේ channel එකත් කරන්නේ ඒ වගේ යම් උදව්වක් මිනිස්සු සබුද්ධික කිරීම සඳහා කරන්න පුළුවන් එක දෙයක් හැටියට කරන දෙයක් මේක. ඉතින් අපිට පුළුවන් විදියට. ඉතින් පාඩමට ගියොත් එම මෙතන මේ like what කියලා අහනවා. මෙතන මේ ලංකාවේ සිද්ධ වෙන horrible things කියන්නේ මොනවද කියලා. මොන වගේ දෙයක්ද? ඊට පස්සේ මේ එක උදාහරණයක් හැටියට කියනවා මිනිස්සු එකිනෙකා මරා ගන්නවා කියලා. right ඉතින් මම හිතන මේක මොන වගේ අවස්ථාවේදී පාවිච්චි වෙන්නේ? කුමක් සඳහාද පාවිච්චි වෙන්නේ? මොකද්ද මේකෙන් අදහස් වෙන්නේ කියලා. ඔයාලට පැහැදිලි ඇති කියලා. ඊළඟට හම්බ වෙනවා දෙබස්. ඒ කියන්නේ මේ වගේ මෙන්න මෙතන මම මේ දක්වලා තියෙන වගේ දෙබස් කීපයක් හම්බ වෙනවා. ඒව හොඳින් අහගෙන ඉන්න. ඒ අතර කියවන්න උත්සාහ කරන්න. ඊළඟට හම්බ වෙන වෙලාව තුර ඒක නැවතත් කියන්න. ඒ කියන්නේ සිංහල වාක්‍ය සහිතව හම්බ වෙන අවස්ථාවේ ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න උත්සාහ කරන්න. නැහැකනම් නැවත නැවතත් මේක ශ්‍රවණය කරලා ආයෙත් කියන්න උත්සාහ කරන්න. නිකන් ඉන්න වෙලාවටත් මේක පුරුදු වෙන්න. එතකොට ඔයා දක්ෂයෙක් වෙයි. නැත්නම් මේක ස්වභාවික භාවිතයක් බවට පත් වේවා වගේ. ඒ වගේම තමයි අවසානයේ පාඩම අවසානයේ තියෙන වාක්‍ය කීපයක් ඒවත් ඔයාලට කමෙන්ට් කරන්න පුළුවන් පරිවර්තනය කරලා. right අපි යන් අභ්‍යාසයට. It smells good. Like what? Like a rose. The milk tasted bad. Bad? Like what? It tasted sour. It's an interesting thing.
An interesting thing? Like what? It smells good. Like what? Like a rose. The milk tasted bad. Bad? Like what? It tasted sour. It's an interesting thing. An interesting thing? Like what? It smells good. Like what? Like a rose. The milk tasted bad. Bad? Like what? It tasted sour. It's an interesting thing. An interesting thing? Like what?